අපේ බෙඩ් ෂීට් සීට්ටුවේ WhatsApp එකට මැසේජ් දාලා තිබ්බා. ඒ දාපු අයට thank you. ඒගොල්ලන්ට මම විස්තර දුන්නා. ඊට අමතරව ඔයාලටත් දැනගන්න ඒකට මොනවාද හම්බෙන්නේ කියලා. කියන්නේ මෙන්න මේ වගේ 90යි 90 බෙඩ් ෂීට්. ඒ කියන්නේ 90ක් දිග 90ක් පළල බෙඩ් ෂීට් එකයි, ඒකට කොට්ට උර දෙකයි. ඒ කොට්ට උරේකුත් ලොකු කොට්ට උර. අඟල් 28ත් 30ත් දිග 28 30 කොට්ට වලට දාන්න පුළුවන්. ඒකෙන් දෙකයි. එතකොට බෙඩ් ෂීට් 5යි කොට්ට උර 10යි. ටුයිල් කොටන් මේ බෙඩ් ෂීට් මේ මම මහන ඒවා, මං මහලා මං පැක් කරන බෙඩ් ෂීට්. ඒකෙන් පහක් හම්බෙනවා. ඒකේ ඩිසයින් වෙනස් වෙනවා. ඒ කියන්නේ එකම ජාතිය නෙමෙයි හම්බෙන්නේ. සමහර විට එකම හම්බෙනවා. සමහරක් විට වෙනස් වෙනවා. මම ඒකෙන් පහක් තියෙනවා. මේක. මේ වගේ බෙඩ් ෂීට් පහක් හම්බ වෙනවා. මං ඒකේ ෆොටෝ එකක් දාන්නම්. ඒකයි ඒකේ ලියලත් ඒ අවශ්‍ය ටික. ඒතර මේ බෙඩ් ෂීට් පහට අමතරව හම්බෙනවා 57යි 28 ටවල් දෙකක්. ඒ කියන්නේ අඳින්න පුළුවන් ලොකු ටවල් දෙකක්. 57යි 28. ඊටත් තව එකක් හම්බෙනවා 55යි 25. ඒ ටවල් එකත් අඳින්න පුළුවන් එකක්. ඒවා හොඳට පිහි දැමෙන කොටන් ටවල්. ඊට පස්සේ 48යි 80 හෑන්ඩ්ලූම් බෙඩ් ෂීට් තුනක්. ඊට පස්සේ අර වටේටම ටසල් තියෙන ටේබල් ක්ලොත් එකක්. ඒකත් ඒකටම හම්බෙනවා. ඊට පස්සේ සර්වියට් දෙකකුත් හම්බෙනවා. එතකොට ඔක්කොම කෑලි 24ක් තියෙනවා. ඒ බෙඩ් ෂීට් සීට්ටුවට කෑලි 24ක් තියෙනවා. එතකොට මාසෙකට 1600 ගානේ 12 දෙනෙක් ඕන. එතකොට 1600 ගානේ 12යි සම්පූර්ණ ගාන 19200ක් වෙනවා. එතකොට 1600 ගානේ එක්කෙනෙක් මාසෙකට දානවා. මාසෙට 12 දෙනයි. ඔයාලා සීට්ටුවක් කරන අයට 12 දෙනෙක් හොයාගන්න ඕන. ඒ එක සීට්ටුවකට මං කරන අයට නම් කිව්වා සීට්ටු මෙච්චරක් කරනවා නම් මේ ගාන එහෙම එහෙම කියලා. එතකොට මේ එක සීට්ටුවක් කරද්දි ඔයාලට ලැබෙනවා මේ සම්පූර්ණ කෑලි 24 බෙඩ් ෂීට් සෙට් එකයි. ඊට අමතරව රුපියල් 10020කුයි. ඒ ටික තමයි ඔයාලට මේ බෙඩ් ෂීට් සීට්ටුව කරන අයට හම්බෙන්නේ. ඉතින් තවත් දැන් මේ එක සෙට් එකක් විතරයි. තව වෙනත් සෙට් තියෙන ඒවා මං වෙනම කියන්න. ඒකේ ගානක් වෙනස් වෙනවා. ඒකට එන බඩු වෙනස් වෙනවා. එහෙම..